මේක තමයි Galaxy Z Fold 5 making wallet ultimate android experience එක ගන්න පුළුවන් making wallet super verticality එකක් දා ගන්න පුළුවන් market එකේ ගොඩක් pro phones තිබට මේක තමයි ඇත්තම pro phone එක මේක pro phone එකක් නිසා ඔයාලට normal phone එකෙන් කරගන්න බැරි ගොඩක් දේවල් මේකෙන් කරගන්න පුළුවන් මේකේ cover screen එක ඔයාලට normal phone එකක් වගේ use කරන්න පුළුවන් ඊට පස්සේ ඔයාලා මේක unfold කරපු ගමන් ඔයාලට මේක tablet එකක් වගේ use කරන්න පුළුවන් ඔයාලා මීට කලින් fold phone use කරලා නැත්නම් ඒ experience එක ගන්න හරියනම phone එක තමයි මේක Z Fold 5 එක fold කරපුවාම ඔයාලට 3.4 mm thickness එකක් බලා ගන්න පුළුවන් කලින් රිලීස් වෙච්ච Z Fold 4 එක fold කරත් ඔයාලට 15.8 mm thickness එකක් තිබ්බා ඒ නිසා Z Fold 5 එක ඔයාලට ලේසියෙන්ම pocket එකට දාගෙන යන්න පුළුවන් Z Fold phones වලින් බර අඩුම phone එක තමයි මේ අලුතින් රිලීස් වෙච්ච Z Fold 5 කියන එක ඊළඟ නොටිස් කරන්න ඕන දේ තමයි මේ Z Fold 5 එකේ තියෙන hinge එක ඔයාලට දැන් බලා ගන්න පුළුවන් Z Fold 4 එකේ hinge mechanism එක දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Z Fold 5 එකේ hinge mechanism එකට දෙකටම ලොකු difference එකක් තියෙනවා Z Fold 5 එකේ එයා close කරනකොට කිසිම gap එකක් බලා ගන්න බෑ ඒ නිසා මේකේ dust particles ඔක්කොම screen එකේ මැද හිටින්න chance එක ගොඩක්ම අඩුයි ඒ වගේම sides වල armor aluminum බලා ගන්න පුළුවන් ඒ වගේම cover screen එකත් phone එකේ පිටිපස්සෙත් gorilla glass victus 2 බලා ගන්න පුළුවන් ඒ වගේම මේ phone එක IPX8 water resistant නිසා ඔයාලට මේක කිසිම ප්‍රශ්නයක් නැතුව swimming pools වලටත් අරන් යන්න පුළුවන් ඒ වගේම underwater videos photos වගේ දේවල් උත් ගන්න පුළුවන් දැන් මේ සැරේ එයාලා release කරලා තියෙන case වලටත් මම ගොඩක් කැමති මම ගොඩක් කැමති මේක තමයි මේ S Pen case එක මේක ගොඩක් slim and මේකේ ගොඩක් colors උත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මේ button එක press කරපු ගමන් S Pen එක උඩට pop up වෙනවා ඊට පස්සේ ඔයාලට ඒක අර ලේසියෙන්ම use කරගන්න පුළුවන් මේක කලින් release වෙච්ච case එකට වඩා ගොඩක් හොඳයි මේක තමයි Z Fold 4 එකත් එක්ක release වෙච්ච case එක ඒක ගොඩක් ලොකුයි and S Pen එකත් ගොඩක් ලොකුයි හැබැයි අලුත් S Pen එක ගොඩක් slim S23 Ultra එකේ වගේ මේකේ display එක ගැන කතා කරොත් මම කැමති මේකේ cover screen එක තව පොඩ්ඩක් wide වුණොත් හැබැයි Z Fold 4 එකේ තිබ්බා වගේ තමයි මේකෙත් තියෙන්නේ මේක inner screen එක ගැන බැලුවොත් මේකේ 7.6 inch display එකක් බලා ගන්න පුළුවන් and එකේ ගොඩක් improve කරලා තියෙනවා යාලා මේකේ peak brightness 1750 nits වෙනකන් යන්න පුළුවන් S23 Ultra එක වගේ and ගිය සැරේ තිබ්බ වගේ ඔයාලට තාමත් අර crease එක බලා ගන්න පුළුවන් ඒ වගේම ඔයාලට under display camera එකකුත් හම්බ වෙනවා මේකේ display එක හරිම smooth and responsive ඔයාලට ලේසියෙන් ඔයාලගේ වැඩ ටික කරගන්න පුළුවන් and මේකේ media consume කරන්න හොඳ display එකක් colors ඔක්කොම bright and colorful මේකේ foldable screen එක තමයි unique factor එක and ඔයාලට මේකේ best android experience එක ගන්න පුළුවන් so මේක snapdragon ලාගේ latest processor එක එන powerful phone එකක් and මේකේ ram එකයි storage එකයි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ inner display එකත් ගොඩක් fast and responsive මේකේ ඔයාලට games max settings තියලා play කරන්න පුළුවන් ඒ විතර නෙවෙයි මේකේ තව ගොඩක් දේවල් කරන්න පුළුවන් example එකක් හැටියට මේකේ තියෙන UI එක use කරලා මේ full display එකෙන් ඔයාලට ලොකු advantage එකක් ගන්න පුළුවන් මම app එකක් open කරත් ඔයාලට මේ වගේ task bar එක බලා ගන්න පුළුවන් and අපිට apps 8ක් වෙනකම් මේකේ pin කරලා තියා ගන්න පුළුවන් and right side එකේ මම recently use කරපු app 4ක් බලා ගන්න පුළුවන් and මේක two-handed drag and drop feature එකත් support කරනවා ඒ කියන්නේ මෙන්න මේ වගේ photo එකක් drag and drop කරලා වෙන app එකට paste කරන එක ඒ වගේම මට apps උනා drag and drop කරන්න පුළුවන් mini window එකට නැත්නම් මේ වගේ split screen එකට and මේ ඔක්කොම smooth විදිහට වැඩ කරනවා and ඒ වගේම ගොඩක් gestures තියෙනවා multitasking වල මට මෙහෙම කරොත් app එක pop up window එකට දාගන්න පුළුවන් ඒ වගේම මට මේ වගේ pop up window එක hide කරන්නත් පුළුවන් ඒ වගේම මම කැමති වෙලාවක ආය බලා ගන්නත් පුළුවන් two finger swipe up කරපුවාම මට ඕන app එකක් මේ වගේ split screen එකට දාගන්න පුළුවන් ඒ වගේම ඒක landscape mode එකටත් වැඩ කරනවා මේ flex mode එක ගොඩක් advanced මේක මට touch pad එකක් හැටියටත් use කරන්න පුළුවන් ඒ වගේම two finger use කරලා scroll කරන්න පුළුවන් three finger tap කරොත් මේ වගේ back යන්න පුළුවන් ඒ වගේම four finger tap කරොත් ඔයාලට app drawer එකට යන්න පුළුවන් ඒ වගේම ඔයාලට මේකේ media controls බලා ගන්න පුළුවන් ඔයා video එකක් නැත්නම් audio එකක් play කරනවා නම් ඔයාලට මෙන්න මේ split screen එක use කරලා volume එක අඩු වැඩි කරගන්න පුළුවන් ඒ වගේම brightness එකත් අඩු වැඩි කරගන්න පුළුවන් Samsung ලා මේකේ UI එක normal phone එකේ UI එක අරන් ඒක stretch කරන්න නැතුව මේකටම කියලම වෙනම UI එකක් adopt කරලා තියෙනවා මේකේ තියෙන හැම app එකක්ම dual pane UI එකට adopt වෙලා තියෙන්නේ ඔයා cover screen එක use කරගෙන ඉඳලා ඒක එහෙම්ම unfold කරපුවාම ඒක කිසිම glitch එකක් නැතුව dual pane UI එකට මාරු වෙනවා මං කලින් කිව්වා වගේම මේකේ ultimate android experience එක ගන්න පුළුවන් තාම ඉවර නෑ මේකේ තව ෆීචර්ස් ගොඩක් තියෙනවා ඔයාලට Samsung Dex Mode එක use කරලා මේක TV එකට නැත්නම් monitor එකට connect කරලා ඔයාලට මේක PC එකක් වගේ use කරන්න පුළුවන් මේක ඔයාලට PC එකේ වගේ floating windows task bar ඔක්කොම බලා ගන්න පුළුවන් ඒ වගේම මට මේ full screen එක touch pad එකක් හැටියට use කරන්න පුළුවන් ඒ වගේම keyboard එකක් හැටියටත් use කරන්න පුළුවන් ඒ නිසා ඔයාලට වෙනම accessories අවශ්‍ය වෙන්නේ නැහැ ඔයාලට මේකේ S Pen support එකක් තියෙන නිසා මේකේ තව ෆීචර්ස් ගොඩක් තියෙනවා ඔයාලට මේකේ smart select වගේ options හම්බ වෙනවා ඒ වගේම notes ගන්න පුළුවන් ඒ වගේම draw කරන්නත් පුළුවන් Samsung ලා promise කරලා දෙනවා මේකට අවුරුදු 4ක් OS update ඒ වගේම අවුරුදු 5ක් security patches දෙනවා කියලා වෙන කිසිම android phone එකක් මෙන්න මේ වගේ updates දෙන්නේ නැහැ
මේකේ කැමරාස් ගැන බැලුවොත් Z Fold 4 එකේ වගේ තමයි බලා ගන්න පුළුවන්. ඔයාලට 50 megapixel main camera එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම 12 megapixel ultra wide and 10 megapixel telephoto එකක් බලා ගන්න පුළුවන්. මේක හොඳම කැමරා setup එක නෙමෙයි. තාමත් හොඳම කැමරා එක තියෙන්නේ S23 ultra වල. හැබැයි මේක යූස් කරලා ඔයාලට හොඳ ෆොටෝස් ටිකක් ගහ ගන්න පුළුවන් and මේකේ low light photos උත් ගොඩක් improve කරලා තියෙනවා. Samsung ලා අලුත් algorithm එකක් ගෙනල්ලා තියෙනවා Snapdragon 8 Gen 2 එක වැඩ කරන විදිහට. ඒ නිසා night shots උත් දැන් improve වෙලා තියෙන්නේ. මේ ෆෝන්ස් වලින් ගන්න ෆොටෝස් ගොඩක් sharp and bright look එකක් බලා ගන්න පුළුවන්. So මේකේ battery එක ගැන කතා කරොත් මේකට තියෙනවා 4400 mAh battery එකක් Z Fold 4 එකට තිබ්බා වගේ. හැබැයි 8 Gen 2 එකේ efficiency improve වෙලා තියෙන නිසා battery life එකත් ගොඩක් improve වෙලා තියෙනවා. එකම complaint එක තමයි මේ ෆෝන් එක 25 watts fast charging තමයි support කරන්නේ. So finally Z Fold 5 එකේ මොකද්ද අලුතින් තියෙන්නේ කියලා බැලුවොත් hinge එක improve වෙලා තියෙනවා. ඒ වගේම S Pen එකත් improve වෙලා තියෙනවා. ඒ වගේම software experience එකත් improve වෙලා තියෙනවා. ඔයා මීට කලින් foldable එකක් use කරලා නැතාව මේක තමයි හොඳම ෆෝන් එක. Foldable එකක් use කරලා බලන්න. So ලංකාවේ 256 variant එක 565,000ක් වගේ මුදලකට තමයි release වෙලා තියෙන්නේ. So ඔයාලා මොනවද මෙන්න මේ Z Fold 5 එක ගැන හිතන්නේ කියලා පල්ලෙහා comment කරන්න.